ආයලුනේ සාදරයෙන් පිළිගන්න channel එකට tips LK එකට. ඉතින් මේ අද මම මේකෙන් කියලා දෙන්න යන්නේ ඔයාලගේ Photoshop එකේ තියෙන text typing සම්බන්ධ ප්‍රශ්න තියෙනවා නම් ඒවා කොහොමද fix කරගන්නේ කියලා. ඉතින් මේ වගේ ප්‍රශ්න තියෙනවා නම් අපි ඒක fix කරගන්න කොහොමද කියලා බලමු. සමහර කට්ටිය මේක දැන් මම මේක කරනකොට සමහර කට්ටිය පෙන්වන්න නැතුව යනවා. ඒක textual problems තියෙනවා. ඉතින් බලමු කොහොමද කරන්නේ කියලා. ඔයාලා easy ගන්න මෙන්න මේක මේ selection tool එකට දාගෙන ඉන්න. දාලා ඔයාලා යන්න edit වලට ගිහලා preferences යන්න. ඒක යන්න මේ performances කියන එකට ඔයාලා පේනවා මෙතන. එකට ගිහිල්ලා ඔයාලා මෙතන යන්න මේ performance කියන එකට ගිහිල්ලා මෙතන ඔයාලා පේනවා මෙතන තියෙන එකේ advanced setting යන්න. ඊළඟට මෙතන ඔයාලා basic කියන එක දාගන්න. මෙතන සාමාන්‍ය ඔයාලගේ basic කියන එක දාගන්න ලොකු ප්‍රශ්නයක් තියෙනවා නම් එතකොට ඒක දාලා ඔකේ දෙන්න. දීලා ඉවරලා බලන්න ඔයාලගේ ප්‍රශ්නේ හරියනවා කියලා. එහෙම හරියන්නේ නැත්නම් ඔයාලා යන්න මෙතන බලන්න කොහොමද type වෙනවද කියලා. නැත්නම් මෙන්න ඔයාලා යන්න මෙන්න මෙතන මේ select කරන්න අනිවාර්යයෙන් මතක තියාගන්න. ඊට පස්සේ මේකේ photo වල mod වලට යන්න. ඒකේ තියෙනවා ඔයාලා 8 bit 16 bit වගේ දෙන්න. මෙතන comment දෙන්න. ඊට පස්සේ okay දෙන්න. එතකොට ඔයාලා සාමාන්‍යයෙන් අතර මේ quality එක ටිකක් අඩු වෙනවා. ඒත් ඔයාලට ඔයාගේ Photoshop එකේ වැඩේ කරගන්න පුළුවන්. මෙතනින් ඔයාලා ඒක fix කරගන්න හදාගන්න. ඒකත් වෙනවා නැත්නම් අතන window එකට යන්න. මේකේ යන්න ඔයාලා character කියන එකට ගිහලා මෙතන මේ අයිනේ තියෙන option එකට ගිහිල්ලා ඔයාලා යන්න මේක තියෙන reset කියන එක දෙන්න. reset කියන එක දෙන්න. reset කියන එක දීලා මෙතන බලන්න ඔයාලගේ ප්‍රශ්නේ කොහොමද fix වෙලා තියෙනවද කියලා. ඉතින් බලන්න කොහොමද තත්ත්වය කියලා ඔයාලගේ typing එක හොඳට පෙන්නනවද? ඒකේ ප්‍රශ්න තියෙනවද මොනවා හරි typing errors තියෙනවද කියලා බලන්න. ඉතින් මේ ටික තමයි ඔයාලට තියෙන්නේ කියලා දෙන්න මේකෙන්. ඉතින් ප්‍රශ්න තියෙනවා නම් comment එකක් දාන්න. පුළුවන් විදිහට මම අනිවාර්යෙන් reply කරනවා. ඉතින් අදට වීඩියෝ එක ඉවරයි. ඉතින් channel එකට පොඩි support එකක් දෙන්න. subscribe කරන්න, share කරන්න, like කරන්න. ඉතින් එහෙනම් අදට වීඩියෝ එක නවත්තනවා. වීඩියෝ එකට thanks.